ටෙක්නිකල් පැන්ඩා YouTube channel එක එක්කුණු ඔබ සම සාදරයෙන් පිළිගන්නවා. අද අපි යන්නේ හැමෝටම ප්‍රශ්නයක් කියලා තියෙන PC එකක් assemble කරලා හදාගන්නේ කොහොමද කියලා බලන්න. අපි බලමු මෙන්න මේ විදිහට අපි කේසින් එකක් මිලදී ගන්න ඕනේ. මේ කේසින් එක මිලදී ගන්නකොට එක එක ඩිසයින්ස් තියෙනවා. තමයි කැමති කේසින් දැන් මේක මිලදී ගන්න පුළුවන්. අපි මේ කේසින් එක මුලින්ම අන්බොක්ස් කරන් ඉමු. දෙපැත්තේ තියෙන හැන වලින් අපි ඒක ඕපන් කරලා මුලින්ම ඇතුළ පරීක්ෂා කරලා බලුවම ඔයගලන්ට පේනවා මේකේ පවර් සප්ලයි එකක් අපිට ෆ්‍රී හම්බ වෙනවා. මේක කේසින් එකටම හම්බ වෙන මේ පවර් සප්ලයි එක අපි වෙනම ගන්න ඕනේ නැහැ. සාමාන්‍ය අලුතින් කේසින් එකක් ගත්තී අපිට මේ පවර් සප්ලයි එක ෆ්‍රී හම්බ වෙනවා. අපි ඊට පස්සේ ගන්න ඕනේ මේ වගේ මදර්බෝඩ් එක. දැන් නම් යන ජෙනරේෂන් එක 7 ජෙනරේෂන් තමයි version එක කියන්නේ. අපි 7 ජෙනරේෂන් processor එකට ගැලපෙන මදර්බෝඩ් එකක් තමයි ගන්න ඕනේ. ඒක අපි මිලදී ගද්දී අපි ගන්න තැනින් අපිට ඒක විස්තර දැනගත හැකි. මේ processor එක තමයි මැද තියෙන්නේ. ඒ කියන්නේ main processor එක. මේකෙන් තමයි ඔක්කොම control වෙන්නේ. सेवन जनरेशन processor එක අපිට පුළුවන් මුලින්ම අන්බොක්සින් කරගන්නවා. අන්බොක්සින් කරගෙන බලමු කොහොමද ඒක හරියට ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. මේ processor එකත් එක්කම අපිට වෙනම අපේ heat sink එකයි cooling fan එකයි ඒකට සම්බන්ධ වෙලාම එනවා. අපි මේ processor එක මුලින්ම ගල්ලා එළියට අරගෙන මේක හතර වටේ තියෙන කට් මාක් වගේ. අපි මේ කට් මාක් හරියටම මදර්බෝඩ් එකේ තියෙන ස්ලොට් වලට ස්ලොට් ප්‍රොසෙසින් ස්ලොට් එකට ස්ථාපනය කරන්න ඕනේ. මේක පරිස්සමෙන් කරන්න ඕනේ හරියටම කට් මාක් බලලා. මොකද එක පින් එකක් හරි ඇදුනොත් අපිට ඒක හදාගන්න බැරි වෙනවා. ඒ නිසා ඒක ප්‍රවේශමෙන් අපි ඒක ස්ථාපනය කරගන්න ඕනේ. හරියට කට් මාක් කරලා කියලා පරීක්ෂා කරලා බලලා අපි මේක ලොක් කරගන්නවා. එතෙන්දිත් පරිස්සම් වෙලා පරිස්සමට ලොක් කර හම්බෙච්ච කූලින් ෆෑන් එක අපි ගන්නවා අතට අරගෙන ඒකේ වයර් එක බෝඩ් එකේ ෆෑන් එක කනෙක්ට් කරන කනෙක්ටර් එක පැත්තට හරවලා අපි ඒක බෝඩ් එකට තියලා ප්‍රෙස් කරගෙන බෝඩ් එකට සම්බන්ධ කරන පවර් වයර් එක කනෙක්ට් කරගත්තට පස්සේ 3 pin පවර් වයර් එකක් තියෙන අපිට පුළුවන් හතර පැත්තෙන් මේක ප්‍රෙස් කරාම ඔටෝමැටිකලි ලොක් වෙනවා. අපි ඒක 6 සයිඩ් ආකාරයට ප්‍රවේශමෙන් ඔන්නෝම ලොක් කරගන්න ඕනේ. ඒක ලොක් කරගත්තට පස්සේ අපි බෝඩ් එකට දාලා ටික කූලින් ෆෑන් එක සයි කරලා ප්‍රොසෙසර් එකට දාලා ටික අපි ඉවර කරනවා. දැන් අපි RAM එක තමයි අවශ්‍ය වෙන්නේ. මේ මෙමරි එක. මේ මෙමරි එක අපි සවි කිරීමේදී හොඳට බලන්න ඕනේ. මේකේ තියෙන කට් එක ගාහන්ට ඒකට හෝල් එක කෙලින් මේ අපි සම්බන්ධ කරන්න ඕනේ පරිස්සමට. ඒ වැඩිපුරම මේකේ සවි කිරීමේදී මේ RAM එකේ මැද්දෙන් අල්ලන්නේ නැහැ. මොකද මේකේ අපේ ඇඟේ තියෙන ස්ථිත විද්‍යුතයට මේකේ IC පිච් වෙන ඩැමේජ් වෙන්න පුළුවන් නිසා අපි පරිස්සමෙන් තියලා ගාහන්ට තියලා ප්‍රෙස් කරගන්නවා. එහෙන් ප්‍රෙස් කරගත්තට පස්සේ අපි මේ සම්බෝඩ් එකට දාලා ඔක්කොම සවි කරන් ඉවරයි. ඊට පස්සේ අපි මේ කේසින් එකේ තියෙන අපේ වයර් හනසු ටික අපිට අවශ්‍ය විදිහට අවශ්‍ය පැත්තට දිග අරගන්න එක තමයි කරන්න ඕනේ. කේසින් එකේ ස්විච් ලයිට් USB එන පැත්තේ ටික වෙනමයි. පවර් සප්ලයි එකකින් එන වයර් ටික වෙනමයි. අපි මේකෙන් දෙපැත්තකට වෙන් කරගන්නවා. කියන්නේ අපේ DVD රයිටර් එකක් අපි ඒකට ඉදිරිපසින් ඒ ඩස්ක්ටොප් එක ගලවලා අපිට පුළුවන් ඒක ඉදිරිපසින් ඇතුල් කරගන්න මෙන්න මේ විදිහට.
අපි ඊට පස්සේ කේසින් එකේ ඇතුළට මදර්බෝඩ් එක හයි කරන්න ඉස්සෙල්ලා අපි මේකේ ෆ්‍රන්ට් පැනල් එක, ඒ කියන්නේ පවර් රීස්ටාර්ට් ඒ බටන් තියෙන වයර් ටික අපි හොඳට පරීක්ෂා කරලා බලන්න ඕනේ. පරීක්ෂා කරලා බලලා අපි මුලින්ම කර යුත්තේ බෝඩ් එකේ පවර් පැනල් එක, ඒ කියන්නේ ෆ්‍රන්ට් පැනල් එක සෙට් කරන තැන අපිට හොයාගන්න පුළුවන්. මොකද මේ බෝඩ් එකේ එතන පල්ලෙහා අපිට ගහලා තියෙනවා මේක ෆ්‍රන්ට් පැනල් එක කියලා. තව අපි කනෙක්ට් කරන රීස්ටාර්ට් බටන් එක, පවර් බටන් එක, පවර් LED අන්න ඒ මෙන්න මේ විදිහට සෙට් කරගන්න පුළුවන් අපිට මේ බෝඩ් එකේම ඒවා අපිට මාක් කරලා තිනවා. ඒක වරදින්නේ නැහැ. හොඳට අධ්‍යයනය කරොත් ඔයගලන්ට පුළුවන්. එතන බෝඩ් එකේ ඒක සවි කරලා තියෙන ඇඳලා තියෙන එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේ බෝඩ් එකේ ගද්දි අපිට මේ හම්බෙනවා මේ වගේ බෑක් පැනල් එකක්. මේ බෑක් පැනල් එක අපේ තියෙන sounds USB VGA ඒ පෝට් වලට ගන්නට කට් කරලා තියෙනවා. මේක අපි කේසින් එකට සම්බන්ධ කරගන්න ඕනේ. එහෙම කේසින් එකට සම්බන්ධ කරගත්තට පස්සේ අපිට බලන්න පුළුවන් බෝඩ් එක කේසින් එකට තියලා ඇන සවි කරනකොට ඒ ඇන වලට වෙනම ස්ටෑන්ඩ් ඕෆ් කියලා ස්ක්‍රූ තියෙන මේ බොක්ස් හැඩයට මෙන්න මේ වගේ ඇන ටිකක් තියෙනවා. ඒ ඇන ටික අපි එකට සම්බන්ධ කරගන්න ඕනේ. ඒක අපි බෝඩ් එකේ තියෙන හෝල්ස් වලට පිළිවෙලට මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්නවත් පස්සේ අපිට පුළුවන් බෝඩ් එක එතෙන්ට ගාන්ටි හෝල්ස් වලට තියලා ස්ථාපනය කරගන්න. ස්ථාපනය කරලා අපි ඒකට එන දාලා සෙට් කරගන්නවා. තව අපිට අවශ්‍යම එකක් තමයි hard disk එක. මේකට තමයි අපි ඔක්කොම OS එක ස්ටෝරේජ් එකක් විදිහට පාවිච්චි කරන්නේ. අපිට පුළුවන් මේක මේ කුඩා, ඒ කියන්නේ 3.5 මේකේ කේසින් එකේ තියෙනවා මේ කුඩා ඒරියා එකක්. එහා පැත්තේ CD-ROM size එකට නෙමෙයි පොඩි size එකක් තියෙනවා. 3.5 එන්නේ ඒ බායකට අපි මේක මේ විදිහට ඇතුළත් කරගන්නවා. මතකද hard disk එකේ යටපැත්ත කේසින් එකේ පහළට තියෙන විදිහට සවි කරලා පස්සේ අපිට ගන්නට මේ විදිහට සිදුරු උඩින් බලාගත හැකි. අපි ඒවට මේ වගේ ස්ක්‍රූ දාලා ෆික්ස් කරගන්න. එහෙම ෆික්ස් කරගත්තට පස්සේ බලන්න ඕනේ මේකේ ෆ්‍රන්ට් USB ඒ වගේ ඔඩියෝ අන්න ඒ වගේ මේ වගේ ජැකට් ටිකක් තියෙනවා. අපිට ඉස්සරහා ෆ්‍රන්ට් එකේ මෙන්න මේ ෆ්‍රන්ට් එකේ තියෙන ඔඩියෝ USB අපි කනෙක්ට් කරන්නේ ඒ එක්ස්ටෙන්ෂන් කෝඩ් වලින්. ඒකත් බෝඩ් එකේ අපිට ගහලාම තියෙනවා USB 1 2 USB 3 එන්න. අපි ඒව මෙන්න මේ විදිහට ඒ බෝඩ් එකට අදාළ විදිහට ඒ ටික ෆික්ස් කරගන්න විතරයි තියෙන්නේ. එච්චර අපහසු කාර්යයක් නෙමෙයි. අපිට අවශ්‍ය ඉන්ස්ට්‍රක්ෂන් ඔක්කොම ඒ බෝඩ් එකේ අපිට ගහලා තියෙනවා. තව ඒ ජැක් එකෙත් අපිට අවශ්‍ය ලේබල් එක ගහලා තියෙනවා. මේ විදිහට අපි හැම කේබල් එකක්ම සෙට් කරගන්න ඕනේ. මේවා ෆික්ස් කරද්දී ප්‍රවේශමෙන් තියෙන පින්ස් ඇදෙන්නේ නැති වෙන්න පරිස්සමෙන් අපි මේ පැත්ත බලලා හරියට බෝඩ් එකට දාලා ප්‍රෙස් කරන්න ඕනේ. මේ අලුතින් වෙන කේබල් එකක් USB 3 වලට වෙනම පින් ගොඩක් සහිත මෙන්න මේ වගේ කේබල් එකක් එනවා. මේක අලුත් බෝඩ් වලට අලුත් කේසින් වලට කරවලා ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේක පරණ කාලේ කේසින් වල බෝඩ් වල තිබ්බේ නැහැ. මේක අලුතෙන්ම එකතු වුණු පෝට් එකක්. ඔයගලන්ට මේක මෙන්න මේ විදිහට එතෙන්ට කනෙක්ට් කරගන්න පුළුවන්. USB 3 කනෙක්ෂන් එක තමයි අපි දැන් මෙතන ෆ්‍රන්ට් එකේ USB 3 කනෙක්ෂන් එකත් අපි බෝඩ් එකට සම්බන්ධ කරගන්නවා. එහෙම සම්බන්ධ කරලා පස්සේ අපිට පුළුවන් පවර් සප්ලයි එකට දාලා පවර් කේබල් බෝඩ් එකට දාලා කේබල් මෙන්න මේ විදිහට කනෙක්ට් කරගන්න. මෙන්න මේ විදිහට අපි අදාළ දැන් පොස් එකකට පවර් එක කහ පාටයි කළු පාටයි තියෙන ජැක් එක. එතකොට SATA පවර් CD-ROM එකට hard disk එකට මෙන්න මේ විදිහට හරි පැත්ත බලලා අපි ඒවට ෆික්ස් කරගන්න ඕනේ. මේ විදිහ හරි පැත්ත බලලා හරියාකාරයෙන් සවි කරගන්න ඕගොල්ලෝ වග බලා ගන්න ඕනේ. නැත්තම් අපිට මේ equipment damage වෙන්න පුළුවන්. අද පරිස්සමෙන් ඒක අදාළ port එකට හරි කට් මාක් බලලා ප්‍රවේශමෙන් සැහැල්ලුවෙන් අපි ඒක මේ විදිහට ෆික්ස් කරගන්න ඕනේ. මේ විදිහට hard disk එක ෆික්ස් කරාට පස්සේ අපි CD-ROM එකත්
ඒ වගේම අපිට හම්බෙලා තියෙන SATA කේබල් වලින් අපි එකත් ෆික්ස් කරගත්තට පස්සේ අපි මේ කේබල් ටික වෙනම ක්ලාස් කර ගන්න ඕනේ. ඇතුලේ පිරිසුදු බව අපි කරපු වැඩේ පිළිවෙලක් බව තියෙන නිසා අපි මේ විදිහට ඒ වයර් ටික එකට අල්ලලා මෙන්න මේ වගේ පිළිවෙලක් හදාගෙන අපිට දැන් බලා ගන්න පුළුවන් කේසින් එකේ මැෂින් එක ඔන් කිරීමට අදාළ සියලුම දේවල් අපි සවි කරලා ඉවරයි. පවර් ඔන් කරාම අපිට Windows ඉන්ස්ටලේෂන් එක අනිවාර්යෙන් කරන්න ඕනේ. ඔයගලන්ට Windows ඉන්ස්ටලේෂන් එකට අදාළ වීඩියෝ එක මම කලින් දාලා තියෙනවා. ඔයාලට Windows 10 එකක් ඉන්ස්ටෝල් කරන්න පුළුවන් ලේසිම විදිය පෙන් එකෙන් නම් පෙන් එක හදාගන්න විදිහත් මම වීඩියෝ එකකින් දාලා තියෙනවා. CD එකෙන් නම් CD එකකින් ඉන්ස්ටෝල් කරන විදිහත් මම වීඩියෝ එකකින් දාලා තියෙනවා. මගේ වීඩියෝස් බලන්න. මේ වීඩියෝස් වලින් පුළුවන් ඔයගලන්ට හරියටම අවබෝධයක් ලබා ගන්න තනියම Windows දාන්නේ කොහොමද කියලා. ඊට පස්සේ අමතර වියදමක් යන්නේ වෙනම ටෙක්නිකල් charge එකක් යන්නේ ඔයගොල්ලෝ පරිගණකයක් හදනවා නම් මේ වගේ අපිට අපි පරිගණක equipment මිලදී ගන්න තැනින් අපිට පුළුවන් ඒවට compatible parts ඔයගලන්ට මිලදී ගන්න. එතකොට මේ බෝඩ් එකට අදාළ processor එක RAM එක ඒගොල්ලෙන් අහලා අවබෝධයක් අරගෙන ඔයගලන්ට අරගෙන මේ විදිහට කේසින් එකක් අරගෙන තනියම මැෂින් එකක් හදාගෙන තනියම Windows දාගන්න කාලයයි මුදලු ඉතුරු කරගන්න දැනුමත් ලබා ගන්න අවබෝධයක් ලබා ගන්න මතක ඇතුව අපේ channel එක subscribe කරන්න ටෙක්නිකල් පැන්ඩා subscribe කිරීමෙන් අපි දාන අලුත් වීඩියෝ ඔයගලන්ට ළඟටම ගෙන්නගෙන බලා ගන්න පුළුවන් මේ වගේ දැනුම ලබා ගන්න අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා.